ප්‍රථම ටෙස්ට් ලෝක කුසලාන අවසන් මහා තරගය හිට දිනේදී ඉංගලන්තයේ සවුතැම්ප්ටන් හි හැම්ෂර් බෝල් ක්‍රීඩාංගණයේදී ආරම්භ වීමට සියලු කටයුතු මේ වන විටත් සූදානම්. ඉන්දියාව සහ නවසීලන්තයේ ප්‍රථම ලෝක ටෙස්ට් ලෝක කුසලානයේ අවසන් මහා තරගයට සුදුසුකම් ලැබීමට සමත් වූ අතර හිට තරගයේදී නවසීලන්තයේ කේන් විලියම්සන් විසිනුත් ඉන්දියාව විරාට් කොහ්ලි විසිනුත් මෙහෙයවීමට නියමිතයි. තරගයේ දෙපිළටම අතිශය තීරණාත්මක එකක් වන අතර තම පළමු ICC කුසලාන ජයග්‍රහණය ටෙස්ට් ශුරතාවය බවට පත් කර ගැනීමේ අපේක්ෂාවෙන් නවසීලන්තයත් වසර ගණනාවක් පුරාවටම ආසන්නයට පැමිණ ICC ශුරතා ගණනාවක් ගිලිහී ගිය ඉන්දියාව මෙවර එය සාක්ෂාත් කර ගැනීමේ අරමුණ පෙරදරිව තරගයට පිවිසෙනු ඇති බවට විශ්වාස කළ හැකිය. මේ වගේ අලුත් තොරතුරු හැමදාම දැන ගැනීමට අපගේ විස්තරේ channel එක සමග එකතු වන්න.